කියලා සලකලා තියෙන නිසා මොකද්ද කරන්නේ? ඕගොල්ලන්ගේ බල්ලා ඉන්න, ඕගොල්ලන් නෙවෙයි මගේ බල්ලා, අර ඔයාලා බල්ලන් ඕනේ කියන එක ඉන්නවා මෙතන යට. හරි, ඩෙල්ටා G බිංදුවයි කියලා දෙනවා. බිංදුව සමානයි ඩෙල්ටා H ඍණ T delta S කියන එකට ගන්න පුළුවන්. අවසානයේ මේකේ බිංදුවේ එහා පැත්තට ඍණ T delta S කියන එක සමතුලිත ලකුණෙන් එහා පැත්තට ගත්තට, සමාන ලකුණෙන් එහා පැත්තට ගත්තට පස්සේ T delta S සමානයි ඩෙල්ටා H කියලා කතන්දරයක් එනවා. ඉතින් 20 වැඩි කිරීම 10 3 බෙදීම 300, ඒ කියන්නේ සුළු කරාට පස්සේ උත්තරේ පස්වෙනි උත්තරේ කියලා තමයි එන්නේ. බල්ලා වෙන්නන්න බෑ. ඔය එහෙම මේ YouTube live එකකුත් දාලා තියෙන්නේ. YouTube live තියෙද්දි එහෙම බල්ලා පෙන්නන්නේ උගේ ප්‍රයිවසි එකට කරන ලොකු වැරද්දක් ඒක. ඌ එන එක නෑ. ඌ සාමාන්‍ය පන්ති කරන වෙලාවට සද්දයක් නැතුව ඉන්නවා. පන්ති ඉවර වෙච්ච ගමන් පුදුම වදයක් දෙන්නේ. එහෙම කෙනෙක්. නෑ. ඒ එනවද? එනවා. ආවොත් පෙන්න දෙයක් නැති වෙන, ආවේ නැත්තම් කරන්න දෙයක් නෑ. එනවා. එන පාරක් නෑ. පොඩ්ඩක් ඔළුව දාපන්. ඔයාලට පේන්නේ නෑ ළමයි. ඌ ඉන්නේ අත්තෙන් ඔළුවක් ආ ඔය ඔය ඉන්නේ. ඔය චුට්ටක් හුඹ පොඩ්ඩක් පේන්නේ ඒ ඌ තමයි. ඒ ඇතිනේ. ආ ඒ නෑ. ඌ තමයි ඒක. ෆයින් ෆයින් ෆයින්. හරි හරි හරි. දැන් දැක්කනේ ඒ චුට්ට ඇති. ඒක නෑ. මේ ඩෙල්ටා S මේ විදිහට හොයාගන්න පුළුවන් පළවෙනි එක හරි. මේක සාමාන්‍ය ළමයි 74.4ක් කරලා තිබුණා. හරි.